ක්‍රිකට් ලෝකයේ සියලුම විස්තර එකම තැනකින් දැනගන්න ඔබ අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා ක්‍රිකට් ලංකා YouTube චැනලය සමගින්. දිනවල 2025 කාන්තා පන්දු වාර 50 ලෝක කුසලානය ශ්‍රී ලංකාවේ සහ ඉන්දියාවේ සත්කාරකත්වයෙන් පැවැත්වෙනවා. මෙතෙක් ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම් මුහුණු දුන් තරඟවල තරඟ සාරාංශය ගත් කල මේ වන විට ශ්‍රී ලංකා කණ්ඩායම තරඟ දෙකකට මුහුණ දී අවසන්. ඒ පළමු තරඟය ලෙස ඉන්දිය කණ්ඩායමට එරෙහිව හා දෙවන තරඟය ලෙස ඔස්ට්‍රේලියා කණ්ඩායමට එරෙහිවයි. ඉන්දියාවට එරෙහිව ක්‍රීඩා කළ තරඟයේදී ශ්‍රී ලංකා කණ්ඩායමට ලකුණු 59කින් පරාජය වීමට සිදු වුණා. ඒ තවත් පන්දු ඕවර දෙකක් ඉතිරිව තිබියදී. මීළඟ තරඟය ක්‍රීඩා කිරීමට නියමිතව තිබුණේ ඔස්ට්‍රේලියා කණ්ඩායමට එරෙහිවයි. නමුත් ඇද හැලුණු අධික වර්ෂාව නිසා එම තරඟය අත්හැර දැමීමට සිදු වුණා. ඒ අනුව ප්‍රසාද ලකුණු ඔස්ට්‍රේලියාව හා ශ්‍රී ලංකා කණ්ඩායම දෙක අතරේ බෙදී ගියා. තවද ශ්‍රී ලංකා කණ්ඩායමට මුහුණ දීමට තිබෙන මීළඟ තරඟය ඔක්තෝබර් 11 වන සෙනසුරාදා එංගලන්ත කාන්තා කණ්ඩායමට එරෙහිව පැවැත්වීමට නියමිතයි. ඒ අනුව මේ වන විට 2025 කාන්තා පන්දු වාර 50 ලෝක කුසලානයේ ප්‍රසාද ලකුණු සටහන දෙස බැලූ විට ශ්‍රී ලංකාව එහි හයවන ස්ථානයේ පසුවනවා. ඒ එක් තරඟයක් පරාජය වී සහ තවත් තරඟයක් අත්හැර දැමීමෙනි. ඒ අනුව ශ්‍රී ලංකා කණ්ඩායමට තරඟාවලියේ ඉදිරියට යාමට අවම වශයෙන් තවත් තරඟ දෙකක් හෝ තුනක් අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කළ යුතු වේ. තවත් මෙවැනි ක්‍රිකට් ලෝකයේ නවතම තොරතුරු දැන ගැනීමට අපව සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න. ඒ වගේම ඔබගේ වටිනා අදහස් පහළින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා.